අදම කියලා දෙන්න යන්නේ මේ අලුත් වීඩියෝ සීරීස් එකක්. ඒ කියන්නේ අපි highlight කොහොමද ඇඩ් කරගන්න කියලා. ඔයාලට පේනවාද මේ image එක මම අදන් තියෙන image එක. මේ image එක මෙහෙම නෙමෙයි තිබ්බේ. මම ඕනනම් stock image එක පෙන්නන්නම් ඔයාලට. stock image එක මට විනාඩියක් දෙන්න load කරගන්න. නෑ ඕනේ stock image මම ගාව තියෙනවා. මේක තමයි තිබ්බේ image එක. මම image එක මේ image එක හදාගත්තා. ඔයාලට ලොකු වෙනසක් තියෙනවා. මම අර කියලා දෙනවා මේක හදාගත්තේ කොහොමද කියලා. ඉක්මනට අපි ඉක්මනට කතා කරමු මේක. එහෙනම් හරි. මම මේක ඔෆ් කරගන්න. මම මේක group එකකට දාගන්නම්. මට පහසුවට වැඩ කරන්න. ඊට පස්සේ මම කරන්නේ මේක මට මුලින් මේකේ selection එකක් කරන් මට මේක වෙන් කරගන්න ඕනේ. මම ඒක කරන්නේ select ගිහලා subject ගිහලා select කරගන්නවා ඉක්මනට මේක. හරි. selection එකක් දාගන්නවා. දැන් මම ගාව තියෙන selection එකක් මේකේ selection එකක් මම ගාව තියෙනවා. මේ මම කරන්නේ background එකට මම දාගන්නවා exposure layer එකක් දාලා ඉවරලා background එක ඩාර්ක් කරගන්නවා. මම කිව්ව හැම වෙලෙම highlight කියන pop up වෙන්න ඕන නම් background එක ඩාර්ක් වෙන්න ඕනේ. හරි. ඊස් මම කරන්නේ මේක brush එකක් අරන් ඉවර වෙලා අඩු flow rate එකක් යටතේදී soft tone brush එක මේ පැත්තේ තමයි ආලෝකය කියන්නේ. ආලෝකය එන පැත්ත ඩාර්ක් කරගන්න. මම assume කරනවා මේක හේතු වෙලා ඇත්ති කියලා විත්තියට. ඒ අනුව තමයි මම මෙහෙම තීරණය කරේ මෙහෙම එකක් දාගන්න. ඔය පිටි හේතු නැත්තම් මේ වැද මෙහෙම තියෙන්න දෙයක් නැහැ. මම ආරාධනා සාර්ථක කරන්න උත්සාහ කරන්නේ මේක මොකද මට වෙලාව ගැටලුවක් තියෙන හින්දා. ඊට පස්සේ මම පොඩ්ඩක් මේක අඩු කර ගන්නවා ඩාර්ක්නස් එක. හරි. මම තව එක්ස්පෝසර් ලේයර් එකක් දාගන්නවා කොකටත්. දාන් ඉවර වෙලා මම එතනිනුත් මෙතනින් පොඩ්ඩක් අයින් කරගන්නවා. එළිය වැටෙන්න. හරි. ඊට පස්සේ මට තියෙන්නේ මේක ඩාර්ක් එකක් දාගන්න එක්ස්පෝස් ලේයර් එකක් දාගෙන ඉවරලා ඩාර්ක් කරගන්න මේ බොක්ස් එක කියුබ් එක. ඊට පස්සේ මම කරන්නේ hard on brush එකක් කරා මට ඕන පැති වලින් මම මේක අයින් කරගන්නවා. එක්ස්පෝස් ලේයර් එක. මට එක්ස්පෝස් එක අවශ්‍ය නැහැ මේ උඩ මේකට. මම මේක මකා ගන්නවා. මොකද මේ පැත්තම ඩිරෙක්ට් ආලෝකය වැටෙන්නේ. මම කරන්නේ රෆ් විදියට දා ගන්නවා මේක. ඊට පස්සේ මම කරන්නේ X අකුර ඔබලි කරලා white foreground color කරා. හරි ගන්නවා. ඔයාලගේ දැනටම ලස්සන එකක් හැදුණා. කොහොමද යාළුවනේ මම පොඩ්ඩක් මේ හරිය වීඩියෝ නැත කරන්නම්. YouTube එකේ අවසානට මම දැකපු ඇනලිටික්ස් වලට අනුව මගේ වීඩියෝස් බලන වගේ භාගයට භාගයක් subscribe කරලා නැහැ කියලා තමයි මට පෙන්නන්නේ. ඒ නිසා ඔයාලා මගේ මම බලන මම දාන වීඩියෝ කන්ටෙන්ට් වලට කැමති නම් මතක ඇතුව subscribe කරන්න, bell icon click කරලා notify වෙන්න. මොකද මම හිතනවා ඔයාලට මම දාන වීඩියෝස් එකක්වත් miss වෙන්නේ නැහැ. ඒක ඇත්තටම කිව්ව subscribe කරන එක මොකද ගාස්තුවක් මොකද දෙයක් අය වෙන්නේ නැහැ. ඒක හැමෝටම කරන්න පුළුවන් නොමිලේ ලබා දෙන දෙයක්. ඔයාලා ඒක කරන්න. එතකොට මට ඔඩියන්ස් එකක් හදාගන්න පුළුවන්. සහ මට ඒක කරන්න ලොකු උදව්වක්. අපි එහෙනම් ආයෙත් වීඩියෝ එකට යමු. ඊට පස්සේ මම කරන්නේ මේක ඩුප්ලිකේට් කරලා ඉවර වෙලා ඩුප්ලිකේට් එකකින් වල්පෙමදී මේක තමයි වැඩේ තියෙන්නේ. ක්ලික් කරේ නැත්තම් මාස්ක් ක්ලික් කරගන්න ඕනේ. මෙතන තියෙන ක්ලික් කරන බටන් එක. ඊට පස්සේ මම මෙතනින් අයින් කරගන්නවා අනිත් එක. වැඩි පේන්නේ නැහැ මොකද ඩාර්ක් වැඩි හින්දා මම මේක අඩු කරගන්නවා opacity. පස්සේ වඩා අපි එක්ස්පෝස් එක අඩු කරලා බලමු. ඔයාලට යාන්තම් වගේ පේවනම් ඇති. හරි. ඔයාලට මේ 3D ඔබ්ජෙක්ට් එකක දැන්නම් පේනවා ඇති මම හිතනවා. ඊට පස්සේ කරන්න තියෙන්නේ මේකට highlight එකක් දාගන්න. exposure highlight එකක් දාගන්නවා මම. ඊට වෙලා මම මේක control I වල මම ඉන්වර්ට් කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ X අකුර බලි කරලා hard on brush එකක් තියෙද්දි මේ ෆේස් එක සම්පූර්ණයෙන්ම මම ඇඩ් කරගන්නවා highlight වලින්. ඊට පස්සේ අපිට පුළුවන් concentrate කරන්න එක කෝණ එකකට. X අකුර ඔබලා ඉන්වර්ට් කරගන්න. මොකද මේව නැත්තම් පස්සට කාලයක් වෙනවා. හරි. ඊට පස්සේ මම කරන්නේ soft tone brush එක කරා අඩු flow rate එක තේරුණා වැඩි.
පළවෙනි වෙනස. පොඩි යාන්තම් මාර්ජින් එකක් එන්නේ. ඒක මම 15ක් කරගන්න ඕනේ. 15 ප්‍රේස් කරත් එක්ස්පෝෂර් ක්ලිප් කර මාස්ක් නැත්නම් බෑග්ග්‍රවුන්ඩ් එකට ඇඩ් වෙනවා. ඊට පස්සේ මම කරන්නේ 15 ප්‍රේස් එක විතරක් ඉතුරු වෙන්න මේ අනිත් ඒවා අයින් කරගන්න. ෆෝරේට් එක 100%. මම දැන් කරන්නේ මේකෙන් අප්‍රම් බෂ එක කරා මම කන්සන්ට්‍රේට් එක කරගන්න එක කෝණ එක පාර තේරුණා වැඩි. මම තව ටිකක් දාගන්න ඔයාලට අවශ්‍ය නම් ඒක ඔයාලගේ කැමැත්ත අනුව කරගන්න. ඊට පස්සේ මම කරන්නේ මෙතන පොඩ්ඩක් මට දැන් සුදු පාට තියෙන. මට ඕන එක කලර් එකක් දාගන්න. මම කරන්නේ කලර් වෙනස් හරි කර්ව් හරි ඕනෑ පාවිච්චි කරන්න පුළුවන්. කර්ව් එක පාවිච්චි කරනවා මම මේකට. පාවිච්චි කරලා මම කරන්නේ බ්ලූ අඩු කරගන්න. ඒක කහ පාට මතුවේ. ඔයාලා පේනවා. අතු පාට වැඩි කරගත්තාම පොඩ්ඩක් අත්තරම් පාට ගතියක් ඒ. ගින් තොඩ කරම් බලන්න මොකද වෙන්නේ කියලා බලන්න. ඔයාලා මේ ලස්සන කලර් එකක් ආවා. ඔය ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එක අපි උඩට දාගන්න. Ctrl J එක ඩුප්ලිකේට් කරා Ctrl Shift outer bracket key එක දැම්මට පස්සේ උඩට එනවා. ඊට පස්සේ මේකට දාගන්න තියෙන්නේ බොක්ස් එකට. ඔයාලට පේනවා ඇති. පොඩ්ඩක් ඉන්ටෙන්ස් කරගත්තා නම් හොඳයි කියලා RGB කර්ව් එක කඩු කරගත්තා නම් පොඩ්ඩක් හරි. මම හිතන ඔයාලට පැහැදිලි කියලා කරපු වීඩියෝ එක ඔයාලා ගැටලු තියෙන කමෙන්ට් එකක් දාන්න, ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ සීරීස් එක තමයි ඇඩින් හයිලයිට්ස්. මේ දැන් 3D කරන වගේ දෙයක් තමයි කරලා වෙන්නේ. මම මට ඇත්තට වෙන දෙයක් හිතා ගන්න බෑ මේක කරන්න මේ ඉමේජ් එකට. හරි. ඔයාලා channel subscribe කරන්න, වීඩියෝ එකට කමෙන්ට් කරලා ලයික් කරන්න අමතක කරන්න එපා. මම එහෙනම් ඔයාලා අලුත් වීඩියෝ එකක් හම්බෙන්න.